ඔයා කැමතිද ඔයාගේ වර්ක් ස්ටේෂන් එක? ඒ කියන්නේ ඔයාගේ ඔෆිස් එක. එහෙම නැත්නම් ඔයාගේ ගෙදර ඔයාගේ බෙඩ්රූම් එක, ඔයාගේ සාලේ ලිවිං රූම් එක මේ ඕන තැනක් ලස්සනට තියාගන්න. අනිවාර්යෙන්ම ඔයා කැමති ඇති. හැබැයි මට නම් පෞද්ගලිකව තියෙන ප්‍රශ්නයක් තමයි මට හිතා ගන්න බෑ මොකද්ද පාට තියාගන්න ඕනේ පාට මොන පාටද අපි පාවිච්චි කරන්න ඕනි මොනවද කොහෙද තියන්න ඕනි මේ වගේ දේවල්. මම අද කියලා දෙන්න හදන්නේ ආකිටෙක්චර් පාඩමක් නන් නෙමෙයි. ආ බලන වෙදී හැමදාම ටෙක් වීඩියෝ කියලා දෙන Google සිංහල channel එකේ මොකද්ද අද මේ කරන්නේ කියලා. මම අද කියන්න හදන්නේ මේ විදිහට ඔයාගේ ඕනම තැනක් ලස්සන කරගන්න පුළුවන් AI platform එකක් ගැන. ඒ කියන්නේ AI පාවිච්චි කරලා කෘතිම බුද්ධිය පාවිච්චි කරලා ඔයාගේ ඉන්ටීරියර් නැත්නම් ඔයාගේ ගෙදර ඔෆිස් එක ඕනම තැනක් ලස්සන කරගන්න පුළුවන් විදිහේ platform එකක් ගැන. මේක සම්පූර්ණම නොමිලේ ඔයාට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ලේසියෙන්ම ඔයාට පුළුවන් ඔයාට වෙනස් කරන්න ඕනේ, ඔයාට මොඩර්න් කරන්න ඕනේ, ලස්සන තැනක් කරන්න ඕනේ තැනේ ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරලා AI වලින් ඒ වෙනස හදා ගන්න. ඉතින් මේ platform එක මොකක්ද කියලා බලන්නයි, මේක වැඩ කරන්නේ කොහොමද කියලා බලන්නයි. තව ගොඩක් දේවල් ඉගෙන ගන්න අපි යමු අද වීඩියෝ එකට. හැබැයි ඊට කලින් ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එකත් click කරලා මේ වීඩියෝ එක like එකක් දාගෙනම අද වීඩියෝ එකට අපි යමු. Google සිංහල YouTube channel එකේ වෙනස් විදිහේ වීඩියෝ එකකට අදත් ඔයාව ආදරයෙන් පිළිගන්නවා. මම මුලින්ම කිව්වා වගේ අද පොඩ්ඩක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි ඔයාලා වෙනුවෙන් කරන්න යන්නේ. ඔයාගේ ගෙදර ඩිසයින් කරගන්න නැත්නම් ඔයාගේ බෙඩ්රූම් එක මොඩර්න් කරගන්න, ඔයාගේ වර්ක් ස්ටේෂන් එක මොඩර්න් කරන්න මෙන්න මේ වගේ වෙනස් විදිහේ වීඩියෝ එකක් තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. මේකත් AI platform එකක්. ඔයාලට මතක ඇති අපි මේ අන්තිම වීඩියෝ සීරීස් එකම AI base නැත්නම් AI tools වලින් ඔයාගේ වැඩ ලේසි කරගන්න විදිය ගැන ගොඩක් වීඩියෝ කරලා තියෙනවා. ඉතින් මේකත් ඒ වගේම AI tool එකක් ගැන තමයි මම අද කියලා දෙන්න හදන්නේ. මේකෙන් කරන්නේ ඔයාගේ ඩිසයින් කරගන්න. ඒ කියන්නේ ඔයාගේ ගෙදර ඉන්ටීරියර් වගේ දේවල් ඩිසයිනින් කරගන්න පුළුවන් විදිහේ platform එකක්. ඉතින් මේ platform එකට යන්න ඔයා Google account එකට ඔයාලා type කරලා search කරලා ගන්න පුළුවන් CollovGPT CollovGPT මේක තමයි මේ site එක CollovGPT. මේ විදිහට search කරාම ඔයාලට පේනවා මේ වගේ site එක. මෙතනින් click කරලා ඔයාලට යන්න පුළුවන්. ගිහගාම ඔයාලට පේනවා මේක වැඩ කරන විදිය සමයේගේ මේ විදිහට openai එකක්. මේකේ URL එක ගත්තොත් gpt.collov.com මේක තමයි මේකේ URL එක. ඔයාලට URL එක directly type කරලා මේ site එකට යන්න පුළුවන්. බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා මේ වගේ sample photos ටිකක් මෙතන තියෙනවා. කොහොමද මේක වෙනස් වෙන විදිය මේකෙන් generate කරපු images වගේ දේවල් ටිකක්. හරි. මම යන්න හදන්නේ මම අතර වීඩියෝ එක පටන් ගද්දි මට පොඩි දෙයක් වැරදුනා. මේක සම්පූර්ණයෙන්ම නොමිලේ නෙමෙයි මේ platform එක. හැබැයි මේ CollovGPT මෙන්න මේ free platform එක අපිට ගොඩක් දේවල් භාවිතා කරන්න පුළුවන්. හැබැයි අපි ලොකු දේවල් වලට යනවා නම් අපිට මේ වගේ subscription plan එකකට යන්න වෙනවා. හැබැයි අපි සාමාන්‍ය එදිනෙදා වැඩ කරගන්න අපේ ගෙදර වගේ දෙයක් ඩිසයින් කරන්න වගේ පොඩි දෙයකට මේ free plan එක අපිට හොඳටම ප්‍රමාණවත්. හරි. අපි යමු ඩිසයින් එකක් කරලා බලන්න, room එකක් වෙනස් කරලා බලන්න. මම මෙතනින් සිලෙක්ට් කරගන්නවා මට ඕනි එනේ මගේ බොහිමියන් ඩිසයින් එකක් කියලා. මට ඕනි මගේ කොහෙද අපි හිතමු මේ බෙඩ්රූම් එක මගේ. මෙයා මෙතන කියනවා මෙතනට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න කියලා. මම සිලෙක්ට් කරනවා ෆොටෝ එකක්. මේක මගේ බෙඩ්රූම් එක නෙමෙයි, මම ඩවුන්ලෝඩ් කරපු ෆොටෝ එකක්. අපි බලමු. හරි. මම මෙන්න මේ වගේ ෆොටෝ එකක් තමයි මේකට අප්ලෝඩ් කරේ. මම මෙතනින් ජෙනරේට් ක්ලික් කරනවා. හරි. ජෙනරේට් වෙන්න නම් මම මගේ යුසර්නේම් පාස්වර්ඩ් දෙන්න ඕනේ. හැබැයි මම මේක ලොග් කරලා නැති නිසා මම sign up දෙනවා. හරි. මේ විදිහට මම මගේ email එක සහ password එක මෙතන දුන්නා පස්සේ අහනවා මේක ගැන දැනගත්තේ කොහොමද කියලා. මම අද කියන කැටගරිය දිලා මේක මුකුත් නෑ. මෙයාලා පොඩි නිකන් එයාලට දැනගන්න data එකක් save කරගන්න යනවා. මේ විදිහට ඔන්න මේකට log වුණා. නැවත sign in වෙනවා මෙතනින්. right. මම දැන් log වෙලා ඉන්නේ. අපි බලමු මට මේක free credit වලින් මේ වගේ images 5ක් generate කර ගැනීම හැකියාව තියෙනවා. මොකද මම free plan එකේ ඉන්න හින්දා මම
ජෙනරේට් කියලා දෙනවා. හරි අන්න AI එක යාගේ වැඩ පටන් ගත්තා. මගේ මම අප්ලෝඩ් කරපු බෙඩ්රූම් එකේ ෆොටෝ එක ලස්සන කරන්න මොඩර්න් කරන්න මම බොහොමියන් ඩිසයින් එක සිලෙක්ට් කරේ. අපි බලමු කොයි වගේ අවුට්පුට් එකක් අපිට ලැබෙයිද කියලා. වව් මේක නම් ඔයා කරලා බලන්නම ඕනි දෙයක් ඔයාට පේනවා. මේ තියෙන්නේ මම අප්ලෝඩ් කරපු ඉමේජ් එක ඔයාලට බලන්න පුළුවන්. මෙයා මට ජෙනරේට් කරලා දීලා තියෙන ඉමේජස් ටික. ඒක නම් ඇත්තටම වව් කියන්න පුළුවන් විදිහේ වැඩක්. මම මෙන්න මේ ඉමේජ් එක ඔයාලට පෙන්නනොත් ඔයාලට පේනවා. මම අප්ලෝඩ් කරපු ඉමේජ් එකට මේකට කොච්චර සමානයිද, මෙයා කොච්චර මොඩර්න් විදිහට නැත්නම් මම දුන්නු තීම් එකේ විදිහට මෙයා මේක ජෙනරේට් කරලා තියෙදි කියලා. ඉතින් පිස්සු හැදෙන වැඩක්, මාර ගති. ඔයාලට කරලා බලන්න පුළුවන්. ඔයා ඔයාගේ ගෙදර මොඩර්න් කරන්න හිතන් ඉන්නවනම් නැත්නම් ගෙදර වෙනසක් කරන්න හිතන් ඉන්නවනම් අනිවාර්යෙන්ම මේ AI tool එක පාවිච්චි කරලා මේක ටෙස්ට් කරලා බලන්න අපිට හිතා ගන්න බැරි විදිහේ අවුට්පුට් එකක් ඇත්තටම මෙතනින් දෙනවා අපිට මේක කැමති නැත්නම් අපිට මේක රීජෙනරේට් කරලා බලන්නත් පුළුවන්. මම මේක රීජෙනරේට් කරනවා. අපි බලමු ඊළඟ අවුට්පුට් එක කොයි වගේ වෙයිද කියලා. රයිට් මගේ දෙවනි ඉමේජස් සෙට් එකත් මෙන්න රෙඩි වෙනවා. යස් ඒකත් ඒ වගේමයි. හැබැයි ඔයාලට පේනවා අර මම ඉස්සලා දුන්න ඉමේජස් ටික වැඩි ටිකක් වෙනස් විදිහේ ඉමේජස් ටිකක් මෙයා ආයෙත් ජෙනරේට් කරලා දීලා තිනවා අපිට. බලන්න මෙන්න මේ ඉමේජ් එක කොච්චර සමානයිද කියලා මම දුන්න ඉමේජ් එකට. ඉතින් හරි මේ platform එක එහෙනම් යූස් කරලා බලන්න. මම සුබපතනවා සියලුම දෙනාට තමන්ගේ ගෙවල් දොරවල් වර්ක් ස්ටේෂන් ඔෆිස් ලස්සන කරගන්න මේ platform එක පාවිච්චි කරන්න පුළුවන් වේවා කියලා, ලස්සනට ඉන්න ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා හැමෝටම මේ platform එක භාවිතා කරලා. එහෙනම් අතන මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්නම්. මේ වගේම තවත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරලා තියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ අනිත් යාළුවන්ටත් මේ දැනුම බෙදලා දෙන්න, මේ වීඩියෝ එක share කරන්න, like එකක් දාන්න සහ ඔයාට හිතෙන දේ comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.